Hi, good evening, guys. All right. අද අපි කතා කරන්න යන්නේ ඔයාලගේ ජීවිතේ මම දන්නා මෙතන ඉන්න හැම කෙනෙක්ම ලොකු ටාගට් එකක්, ලොකු ගෝල් එකක් එක්ක ජීවිතේ පටන් ගන්න එහෙම නැත්නම් ජීවිත ඉවර පටන් අරගෙන ජීවිත ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙන කට්ටිය අද අපේ හැමෝම ඉන්නේ. හරි? එතකොට මේ ජීවිත ඉස්සරහට යන්න ඕන ප්‍රධානම සාධකයක්. right? ඒහා බඳුන් තව සාධකයක් තියෙනවා. ජීවිතේ ප්‍රධානම ඉස්සරහට යන්න තියෙන සාධකයක් ගැන කතා කරන්න. මොනවද? ඉංග්‍රීසි. right? ඊළඟ මම තව එකක් තියෙනවා කියලා. ඒ මොනවද? ඔයාගේ පර්සනැලිටි එක. ඔයාගේ ජීවිතේ ඉස්සරහට යන්න ඕන තියෙන ප්‍රධානම සාධකවල. ඒ කියන්නේ ඔයාගේ ටාගට් එකට, ඔයාගේ ගෝල් එකට යන්න තියෙන ප්‍රධානම සාධක අතර තියෙන දෙකක් තමයි ඉංග්‍රීසි සහ පර්සනැලිටි එක කියන එක. right? ඒකෙන් අද අපි කතා කරන්නේ ඉංග්‍රීසි ගැන. මොකද හේතුව අද අපි මේ සෙමිනාර් එකට සම්බන්ධලා ඉන්න අපේ හැම කෙනෙක්ම මේ සෙමිනාර් එකෙන් ඉංග්‍රීසි පිළිබඳ යම්කිසි විග්‍රහයක් දැනගන්න. ඉතින් මම බ්‍රිටිෂ් ඉංග්‍රීසි අකාඩමි චෙයාමන් විදිහට මට හිතුණා පොඩ්ඩක් මේ හැමෝටම මේ ජීවිතේ යම්කිසි ටාගට් එකක අරමුණක ඉන්න අපේ අයට යම්කිසි දෙයක් ඉංග්‍රීසි ගැන පොඩි පණිවිඩයක් කියන්න. ඒකේ පණිවිඩය හරහා ඔයාට ලැබෙන බෙනිෆිට්ස් ගැන කතා කරන්න. right. අපි ඉංග්‍රීසි කියන දේ ගැන කතා කරොත් ඔයාට මම ඉස්සෙල්ලාම කිව්වා ඉංග්‍රීසි වලට අපි ඉංග්‍රීසි ජීවිතේ හදාගත්තාම ඊළඟට අපිට ඔටෝමැටිකලි එන ඊළඟ බෙනිෆිට් එක ස්පෙෂල් බෙනිෆිට් එක තමයි අපිට අපේ පර්සනැලිටි එක අපේ පෞරුෂය මේ දෙක තියෙනවා නම් මිනිස්සුන්ට ඕනම කෙනෙකුට තමුන්ගේ ජීවිතේ මම හැමදාම කියන දෙයක් තියෙනවා මගේ ස්ටුඩන්ට්ස්ලාට අපි ස්කූල් එක ඇකඩමි එක කරන දවස්වල මම කියනවා දරුවනේ හොඳට ඉංග්‍රීසි ටික හදාගනින් උඹට අඟල් 4ක් උඩින් යන්න පුළුවන් කියලා. අඟල් 4ක් උඩින් යන්න කිව්වට පුළුවන් කොට පස්සේ ඉතින් දන්නේ නැද අපේ ඔය කොල්ලෝ කෙල්ලෝ ටිකක් පොඩක් උඩ බිම බලලා හුරේ පාරකුත් දානවා. මේ මොකද්ද මේ කියන්නේ කියලා. නැහැ මං හැමදාම කියන්නේ ඉංග්‍රීසි ටික හදාගන්න කෙනෙකුට තමුන්ගේ පෞරුෂය කියන දේ, තමුන්ගේ පර්සනැලිටි කියන දේ ඔයා දන්නේම නැහැ. ඔයාට නොදැනුවත්වම ඒක ගොඩ නැගෙනවා. අනේ පර්සනැලිටි එක ගොඩ නැගුණාට පස්සේ තමයි මං කියන්නේ අඟල් 4ක් විතර අපි උඩින් යනවා. අපි දන්නේ නැහැ. මේ අඟල් 4ක් විතර උඩින් යනවා කියලා කියන්නේ මේ නිකන් ලොකු ආඩම්බරයක් කරන් ලොකු නිකන් මිනිස්සුන්ට පේන්න නිකන් එහෙම එකක් දානවා අර කලර්ස් දානවා කියන එක නෙමෙයි. අපිට මේ පර්සනැලිටි එක හැදෙන එක right ඒක ගැන කතා කරන්නේ. ඒතකොට ඉංග්‍රීසි කියන දේ ඉගෙන ගත්තට පස්සේ මේ පර්සනැලිටි එක ආවම ඔයා දන්නේ නැහැ ඔයා සමාජෙ කොයිතරම් වෙනස් පුද්ගලයෙක් බවට පත් වෙනවද? තව කෙනෙකුට දැනෙන පුද්ගලයෙක් බවට පත් වෙනවද කියලා. දැන් ගොඩාක් වෙලාවට මම තව කෙනෙකුට දැනෙන කියලා කියන්නේ අපි ජීවත් වෙන්න පටන් ගත්තාට පස්සේ අපේ ජීවිත කාලේ අපි ජීවත් වෙනවා. අපි හැමෝම ජීවත් වෙනවා. අපි හැමෝම අපි ගැන දන්නවා. නමුත් මුළු ලෝකෙම හොයන අපි ගැන. දැන් හොඳ උදාහරණ කියන්නකෝ අපේ රටේ ඉඳලා සින්දුවක් දෙකක් කියලා පොඩියට ජනප්‍රිය වුණ අර අපේ මේ යොහානි right එයා දැන් අද ලෝකෙම දන්න කෙනෙක් නේ. එයාද ලෝකෙටම දැනෙන්න ජීවත් වෙන කෙනෙක්. ඔන්න ඔතෙන්ටපත් වෙන්න ඕනේ. දැන් අපි හැමදාම හිතන්නේ මම ඉපදුණා මම මැරුණා ඊට පස්සේ මං ගැන දන්නේ අපේ ගමේ මිනිස්සු විතරයි නැත්නම් අහල පහල මිනිස්සු විතරයි. එතනින් එහාට ඔයාට පුළුවන් නම් මේ ලෝකෙටම දැනෙන්න ජීවත් වෙන්න අපිට ලෝකෙටම දැනෙන්න ජීවත් වෙන්න පුළුවන් නම් ඒකට ඒ ජවය හයිය ශක්තිය ගන්න නම් ඉංග්‍රීසි ටික කොච්චර වැදගත්ද කියලා. ඒක ඒ අපේ ගෝල් එකට යන්න අපේ ටාගට් එකට යන්න මේක කොයිතරම් වැදගත්ද කියලා. මට ඇත්තටම අද මේක මේ පැය ගණනක් ඔයාලත් එක්ක කතා කරන්න ඕන සබ්ජෙක්ට් එකක්. නමුත් තියෙන විතාම සුළු කාලෙ මම බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ ලොකු කාලයක් අරගෙන මේක විග්‍රහ කරන්න. නමුත් ඒකට යන්න ඔයාලට තියෙන ප්‍රධානම මෙවලම ඉංග්‍රීසි ඒක කොයිතරම් ලේසි භාෂාවක්ද කියන එක ගැන පොඩි විග්‍රහයක් කරන්නත් මම බලාපොරොත්තු වෙනවා. මොකද මේක කොමන් ලැන්ග්වේජ් එකක් කියලා කිව්වේ. ඉංග්‍රීසි කියන්නේ පුතා ලැන්ග්වේජ් එකක්. මේකට සබ්ජෙක්ට් එකක් නෙමෙයි. දැන් අපි අවුරුදු 13ක් විතර වෙනකන් 12ක් 13ක් වෙනකන් අපි ඉංග්‍රීසි ඉගෙන ගත්තා නේද? අපි වටේ පිටාවෙන් ඉගෙන ගත්තා, පරිසරයෙන් ඉගෙන ගත්තා. හැමතැනින්ම අපට ඕන අපේ වොකැබ් එකට ඕන වචන සෙට් එක ඒ සේරම අපි ළඟ තියෙනවා. දැන් සාමාන්‍යයෙන් ඔය ඉංග්‍රීසි පිළිබඳ විශේෂඥවරු කියන්නේ ඉංග්‍රීසි භාෂා පිළිබඳ විශේෂඥවරු අපිට කියනවානේ අපිට ඕන භාෂාවක් තමුන්ගේ මදර් ලැන්ග්වේජ් එක ඇර මව් භාෂාව ඇර වෙන භාෂාවක් කතා කරනවා නම් වචන 300ක් තිබුණාම ඇති කියලා. ඉතින් මම අර කියන්නේ මේ කොයිතරම් ලේසි ලැන්ග්වේජ් එකක්ද මේක කියන එක පොඩ්ඩක් විග්‍රහ කරන්න යන්නේ. අපි ළඟ තියෙනවා වචන 300 නෙමෙයි අපි ළඟ වචන එක 30000කට වැඩිය තියෙනවා.
ගත්තොත් ඉංග්‍රීසි වචනවල. ඒක ඉස්සර මම කිව්වා වචන 3000ක් තියෙනවා කියලා 300 වෙනකොට දැන් මම කියනවා 30000කට වැඩි කියලා. ඒ කියන්නේ මම නිකන් මෙතන වටේ පිටේ තියෙන පරිසරයේ තියෙන දේවල් ටික බත්තත් මට මේ කම්පියුටර් එකේ තියෙන කීබෝඩ් එක මවුස් එක මේ මගේ ළඟ තියෙන පෙන් එක මේ මොනවාද ස්ක්‍රීන් එක මේ මොනිටර් එක මේ සේරම මට වටේ පිටේ තියෙන අර මට එළිය දෙන බල්බ් එක මේ කැමරා එක මේ හැම දෙයක් මේ මගේ ළඟ තියෙන රිමෝට් කන්ට්‍රෝල් එකක් මේ හැම දෙයක්ම මට පේන මානේ තේරම තියෙන්නේ මම සිංහලෙන් කියන්න දන්නේ බවත් නෙමෙයි සමහරට. ඒ තරම් අපි ළඟ ඉංග්‍රීසි තියෙනවා. එහෙනම් අපි පොඩි කාලේ ඉඳලා ඉංග්‍රීසි අහලා තියෙනවා, කතා කරලා තියෙනවා, පුළුවන් විදිහට වැරදිලා කතා කරලා තියෙනවා. මේ ලැන්ග්වේජ් එකක් විදිහට කොහොමද ගොඩ දාගන්නේ කියන එක තව ටිකකින් අපේ ලෙසන්ස් ටික පටන් ගත්තට පස්සේ දැනගන්න පුළුවන්. දැන් මම ඔයාලට කතා කරන්න යන්නේ ඔයා මේ ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න කොයිතරම් ලේසිද කියන එක මේ ටිකෙන් ඔයාලට දැනෙනවා හේතුව මේක ලැන්ග්වේජ් එකක් විදිහට ගන්න. අද ඉඳලා මතක තියාගන්න මේක සබ්ජෙක්ට් එකක් විදිහට ගන්න එපා. සබ්ජෙක්ට් එකක් විදිහට ගත්තොත් ෆේල්. මම ඒකට හොඳම උදාහරණයක් කියන්නම්. ඔයා හිතන්න එංග්ලන්ඩ් වල ඉපදෙන ළමෙක්, එංග්ලන්ඩ් වල අම්මක් තාත්තා කෙනෙකුට ඉපදෙන චූටි ළමෙක්, යා ලොකු වෙනකොට අවුරුදු 4ක් 5ක් යනකොට ලස්සනට ඉංග්‍රීසි කතා කරනවා නේ. ඉංග්‍රීසි කතා කරනවා. ඉංග්‍රීසි කතා කරන්නේ එයා ඉංග්‍රීසි එංග්ලන්ඩ් වල ඉගෙනනවා කියලා ඉංග්‍රීසි ග්‍රැමර් ඉගෙනගෙනද? එයාගේ අම්මා තාත්තට ග්‍රැමර් කියලා දීලා නෙමෙයිනේ. එයාගේ ග්‍රැමර් ඉගෙනගෙන නෙමෙයි මොනවද? එයා එකම දෙයක් කරන්නේ ඇහුම්කන් දෙන එක listening. ඊට පස්සේ ඇහුම්කන් දෙන එක ප්‍රැක්ටිස් කරන එක. මේක හරිම සිම්පල් තියරි එකක්. හරිම සිම්පල් තියරි එකක්. අපෙන් ගන්න ටික, අපි උගන්වන ටික ඔයාට ඉංග්‍රීසි කතා කරන්න හොඳටම ඇති වෙනවා වගේම ඔයාට ඒක තව තවත් දියුණු කරගන්න පුළුවන් ක්‍රමවේද ඕන තරම් තියෙනවා. අපි ඉස්සරහට එක කියලා දෙන්නම්. ඒක මොනවද කරන්න කියලා. ඉතින් ඒක නිසා මම කියන්නේ පුතේ මේ ගත්ත ඔපචුනිටි එක, මේ ගත්ත අවස්ථාව දැන් අද ඔයාලට යම්කිසි අරමුණක් ටාගට් එකක් ඔයාලට ජීවිතේ අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ ටාගට් එකට යන්න ඕනේ. දැන් මේ පොඩි කාලේ ගත්ත එක අතාරින්න එපා. අතාරින්න එපා. මොකද ඉංග්‍රීසි ටික අතාරුවාට පස්සේ ඔයාලට තේරෙනවා අනාගතයේදී තව ඉස්සරහට ගියට පස්සේ මේක අපරාධේ මට ඕන වෙලාවෙ පුළුවන් වෙලාවෙ කරගත්තේ නැහැනේ කියන. ඒක දැනුණාට පස්සේ අද මේ අපිට මුහුණ දෙන්න තියෙන හැම ප්‍රශ්නයක්ම 100% निराකරණය වෙනවා. අපිට ඒ ගෝල් එකට යන්න ඕනේ ශක්තිය ධෛර්යය ලැබෙනවා. හරි? ඒක නිසා මම පැහැදිලිව කියන්නේ මේක හරිම ලේසි ලැන්ග්වේජ් එකක්. ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න, ඉංග්‍රීසි ටික කතා කරන්න. මේක අද මට දීලා තියෙන ටයිම් එක ඉතා විනාඩි කෙටි කාලයක් තියෙන්නේ මට ඔයාලට ඇඩ්‍රස් කරන්න. ඒ කාලය තුල මට ලොකු කතාවක් කියන්න බෑ. අපි ආයෙ දවසක හම්බුනොත් අපි කතා කරමු. නමුත් මම අද කියන්නේ මේක ඔයා ගත්තට පස්සේ ඔයාට අඩ අඟල් 4ක් උඩින් යන්න පුළුවන් ධෛර්ය ශක්තිය ලැබෙනවා. මොකද්ද? ඔයාගේ පර්සනැලිටි එක. ඉංග්‍රීසි කතා කරන මිනිස්සුෙකුට අමුතුම හයියක්, ගැම්මක් පර්සනැලිටි එකක් එනවා. ඕන තැනකට යන්න, ඕන කෙනෙක් හම්බ වෙන්න, ඕන සමාගමකට යන්න, ඕන ඉන්ටර්විව් එකකට යන්න, ඕන රටකට යන්න, ඉමිග්‍රේෂන් එකක ගිහිල්ලා ප්‍රශ්න ටිකක් අහනකොට ඒ ප්‍රශ්න ටිකට නොපැලකිව උත්තර දෙන්න. ඔය වගේ ඒ ලැබෙන හයිය මෙතකයි කියලා විග්‍රහ කරන්න බෑ. ඉතින් ඒක නිසා ප්‍රධාන දේ අපි වගේ ස්පෙෂලි අපිට සමහර වෙලාවට අපි චීනේ පුදුනා නම් අපට ඉංග්‍රීසි වල තියෙන වැදගත්කම අඩු වෙන්න පුළුවන්. නමුත් අපි වගේ දුප්පත් රටකට, අපි වගේ ජනගහණයෙන් අඩු ආර්ථික ශක්තියෙන් අඩු රටකට අපිට තියෙන එකම මෙවලන් අතර එකක් තමයි ඉංග්‍රීසි ටික අපිට දියුණු වෙන්න අපේ ගෝල් එකට යන්න ඉගෙන ගන්න එක. ඉතින් මම අද මේ වැඩසටහනේ මට තියෙන පොඩි කාලය තුල මම ඔයාලට කියන්න කැමති මේ පර්සනැලිටි එක හදා ගන්න නම් ඉංග්‍රීසි ටික ගන්න. ඉංග්‍රීසි සහ පර්සනැලිටි එක කියන්නේ ඔරුවයි හබලයි වගේ. හොඳට මතක තියාගන්න. ඔරුවයි හබලයි වගේ. ඔයාට ඔරුව නැත්තම් හබල වැඩකුත් නැහැ. හබල නැත්තම් ඔරු වැඩකුත් නැහැ. මොකද එගොඩ වෙන්න. අපිට ටාගට් එක එගොඩ වෙන්න නම් අපිට ඕනේ එගොඩ වෙන්න නම් ඒ ගොඩ වෙන්න ඒ ටාගට් එකට යන්න අපිට මේ හබලයි ඔරුවයි දෙකම ඕනේ. ඔයා එගොඩ වෙන්න නම් ඉංග්‍රීසි ටික හදා ගන්න. ඉංග්‍රීසි ටික හදාගත්තට පස්සේ ඔටෝමැටිකලි ඔයා දන්නේ නැහැ. ඔයාගේ පර්සනැලිටි එක ගොඩ නැගෙනවා. පර්සනැලිටි ගොඩ නැගෙනවා කියන්නේ ඔයා ලෝකෙට දැනෙන මිනිහෙක් බවට පුද්ගලෙක් බවට පත් වෙන්න ජීවත් වෙන්න තියෙන ඒ ශක්තිය ධෛර්යය වලට හම්බ වෙනවා. මේක මේ මම කියන්නේ ආවට ගියාට නෙමෙයි ලොකු අත්දැකීම් එක්ක මගේ ජීවිතේ මගේ මේ අධ්‍යාපන ශාස්ත්‍රයේ මේ අවුරුදු 19ක මේ ඉන්න අධ්‍යාපන ශාස්ත්‍රය තුල සහ සමාජ අධ්‍යක්ීම් තුල මගේ වයසත් එක්ක මම කියන්නේ ඒ හම්බ වෙන ධෛර්ය ශක්තිය තමුන්ට හැමතැනින්ම හම්බ වෙන ගෞරවය හැම දෙයක්ම මාරම වටිනවා ජීවිතේට. ඒක මාරම වටිනවා. ඒක හොඳට මතක තියාගන්න මේ මං කියන වචන ටික පොඩි කෙටි කාලය තුල මට පැය ගණනක දෙයක් පොඩි කෙටි කාලයක් තුළ මම ගොනු කරලා ඔයාලට කියන්නේ මේක ඉංග්‍රීසි ටික හදා ගන්න අද ඉඳලා පටන් ගන්න. අද ඉඳලා පටන් ගන්න ෆෝන් එක පැත්තක දාන්න. ෆෝන් එක තියාගන්න. ඒක ඕනේ වගේ ලෙසන්ස් වලට රයිට්. ඔය ෆෝන් එකේ තියෙන WhatsApp උයි මොනවද
ඒක බාර් බලන ඒවයි ඒක බාර් නටන ඒවයි ඔය කියන ලට්ටලොට Facebook අනම්මනම් ඒවට TikTok ටිකටයි කාලේ නාස්ති කරපුවම ඔයාගේ අර වටිනා කාලේ ඔයා වෙන් කරපු අතහැරපු කාලේ ඒ තප්පරේ දැන් අපි 8ට මේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගත්තේ 8:05ට විතර. ඔයාට ආයේ 8ට ආපහු අද මේ දිනේ වෙලාවත් එක්ක ගත්තම ඒ 8ට ආපහු යන්න බෑ. ටයිම් මැෂින් එකක් නෑ අපිට යන්න. හරි එහෙනම් අපිට කරන්න තියෙන එකම දේ ඒ හැම තප්පරයක්ම ප්‍රයෝජනෙට ගන්න මිනිහෙකුට දියුණු වෙන්න ඕනම ප්‍රධානම අංගවල තියෙන දේ තමයි තමුගේ කාල කළමනාකරණය. ඒක නිසා ඒ සේරම අතාරින්න වැඩක් නැති දේවල් අතාරින්න ඔයා වෙනුවෙන් ඔයාගේ ආදරණීය අම්මා තාත්තා වගේ සහෝදරයෝ සියලු දෙනා ලොකු බලාපොරොත්තු කන්දරාවක් ගොඩනගාගෙන ඉන්නවා. ලොකු බලාපොරොත්තු ගොඩාක් ගොඩනගාගෙන තමයි ඔයත් එක්ක මේ සියලු දේවල් වල ගනුදෙනුව සිද්ධ වෙන්නේ. ඉතින් ඒක අපිට එක යුතුයකමක්. එකක් සමාජ යුතුයකමක්, එකක් දෙමාපිය වෙනුවෙන් කරන යුතුයකමක්. අද ඉඳලා හොඳට හිතලා ගන්න. මෙන්න මෙතන ශක්තිමත් කරගන්න. මෙතනට ශක්තිමත් කරගෙන ඔයාට ඕනම මැසේජ් එකක් දෙන්න මම අත්දැකීමෙන් කියන්නේ. ඒ අත්දැකීමෙන් කියන ඒ පණිවිඩය තමයි මෙතන ශක්තිමත් කරගෙන මම මේක අතාරින්නේ නැහැ. මම ඉංග්‍රීසි ටික කතා කරලා මිස මේ කෝස් එක ඉවර කරන්නේ නැහැ. අද ඉඳලා පටන් ගන්න. මෙතන ගුරුවරු ටික වාට හොඳට ලස්සනට ලෙසන්ස් ටික කරයි. ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන ගුරුවරු ඉන්නේ. ඒ ගුරුවරුත් එක්ක මේ ලෙසන්ස් ටික කරන්න. අද ඉඳලා බලන්න ඔය ජරා දහජුරාවල් බලන වෙලාව ෆිල්ම් එකක් බලන්න, ඉංග්‍රීසි මූවි එකක් බලන්න. ඉංග්‍රීසි මූවි එකේ සබ්ටයිටල්ස් ටික කියවන්න. එතකොට අර මම ඔටෝමැටිකලි කිව්වා අර ඔයාලට මුලදී කිව්වා වගේ එංග්ලන්ඩ් වල ඉන්න අර චූටි දරුවා අම්මා ඉංග්‍රීසි කතා කරන එක අහලා ඉංග්‍රීසි කතා කරා වගේ ඔයාට අර ඉංග්‍රීසි මූවි එක බලද්දී ඔයාට යටි යන සබ්ටයිටල් ටික ඒ සබ්ටයිටල් ටික කියවනකොට ඔයාට දෙකක් සිද්ධ වෙනවා. මොකද්ද? listening and practicing. හරිද? ඒ කියන්නේ ඔයා මේක ප්‍රැක්ටිස් කරනවා අහගෙන ඉන්නවා. ඒක යට තියෙන සබ්ටයිටල්ස් වලින් ඒක කියවලා ප්‍රැක්ටිස් කරනවා. ඊට අමතරව ඔයා මේකට යන මේ වර්ඩ්ස් වලට ඕනේ ලෙටර්ස් ටික අකුරු ටික ඔයා එක දැනගන්නවා. හරි? ඉතින් ඒක නිසා මම පැහැදිලිව කියන්නේ මේකට තව ඉස්සරහට මටත් වඩා හොඳ මේක ගුරු වෘත්තිය පිළිබඳ නිපුණ ගුරුවරු වලට මේ දේවල් මට කියලා දෙන්න ඉන්නේ. මට තියෙන දැනුමටත් වඩා යාලට තියෙනවා. ඒ ගැන කියලා දෙන්න පුළුවන්කම තියෙනවා. යාලා ලස්සනට කියලා දෙයි මොනවද කරන්න ඕනේ, මොනවද අල්ලගන්න ඕනේ, මොනවද අතාරින්න ඕනේ කියලා. රයිට්? හොඳට මතක තියාගන්න. අල්ලගන්න ඕනේ දේ තේරුම් ගන්න, අතාරින්න ඕනේ දේ තේරුම් ගන්න. මේ දෙක පටලවා ගන්න එපා. ඔය වයසේදී මේ හොඳ දුවලා පුතාලා මං හිතන්නේ වැඩි හිටියක් ඉන්නවත් දන්නේ නැහැ. ජීවිතේ තේරුම් ගන්න, අල්ලගන්න ඕනේ දේ, අතාරින්න ඕනේ දේ පැහැදිලිව තේරුම් ගන්න. මතක තියාගන්න. අද මේ කියන වචන ටික මතක තියාගන්න. ඔයාට ජීවිතේ ඉස්සරහට යන්න නම් පුතේ මේ ඉංග්‍රීසි ටික ඕනෙමයි. ඒක නිසා ඒ හරහා ගොඩනැගෙන පෞරුෂය ඕනෙමයි. මං හිතා විශ්වාසයෙන් යුතුව කියන්නේ මතක තියාගන්න අද ගන්න ගැම්ම, අද ගන්න හයිය, අද වගේ හිතට දාගන්න මේ සබ්කොන්ෂස් මයින්ඩ් එකට වාගේ දාන්න විශ්වාසය. ඒක අතාරින්න එපා. ඒක නැති වෙන්න දෙන්න එපා. ඒක ජීවිතේ වගේ ගෝල් එකට ගිහිල්ලා දිනනකම් අපිට එතෙන්ද යනකම් මේක සැලසුම් කරන්න. මම මේ අද දවසේ මේ ලෙසන් එක කරනවා, හෙට මේ ටික කරනවා, මම ෆිල්ම්ස් ටික බලනවා, මම පොතක් ඉංග්‍රීසි පොතක් කියවනවා, මම ප්‍රැක්ටිස් කරනවා. වැරදි හරි කියන්නේ ඉංග්‍රීසි කතා කරන එක කිසිම ප්‍රශ්නයක් නැහැ, වරද්දන්න පුළුවන් තරම්. මොකද අපිට වරද්දන්න අයිතියක් තියෙන එක අපේ මදර් ලැන්ග්වේජ් එක නෙමෙයි. ඔයාලට බොරුවට කොහෙට හරි කෝල් එකක් අරන් අඩු ගානේ ඩයලොග් කම්පැනි එකට හරි කෝල් එකක් කරන් ඉංග්‍රීසි වලට බටන් එක ප්‍රෙස් කරලා ඉංග්‍රීසි වලින් ඉන්ෆර්මේෂන් අරගෙන එයාත් එක්ක ඉංග්‍රීසි කතා කරන්න. හරිද? අනිවාර්යයෙන්ම අද මම කියනවා කොහොම හරි දවසකට ෆිල්ම් එකක් දෙකක් බලන්න, සබ්ටයිටල්ස් එක බලන්න. ඊට පස්සේ ටික දවසකින් ආපහු සබ්ටයිටල්ස් අයින් කරලා බලන්න ඔයාට ඉංග්‍රීසි ටික අහුම්කන් මේ අපිට ගොඩක් ෆොරිනර්ස්ලා කියන දේවල් තේරෙන්නේම නැති තේ වෙලාවල් තියෙනවනේ. ඒ ටික හදාගෙන මං ඉතා ආදරෙන් ගෞරවයෙන් ඉල්ලනවා මේ පටන් ගන්න දේ ඉවර කරන්න. ඉංග්‍රීසි කතා කරලා මිස ඒක අතාරින්නේ නැහැ කියන දැඩි චිත්ත ශක්තියත් එක්ක ඒ ආත්ම ශක්තියත් එක්ක වැඩේ පටන් ගන්න. ඔයාලට මම විශ් කරනවා, සුබ පතනවා. ආදරණීය සියලු දෙනාටම දක්ෂ ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන්න, ඉංග්‍රීසි වලින් වැඩ කරන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන්න, වාගේ ආත්ම ශක්තිය, ධෛර්යය, ඒ සියලුම දේවල් තියාගෙන ගෞරවාන්විත ලෝකෙට දැනෙන්න පුළුවන් කෙනෙක් බවට ජීවත් වෙන්න. ලෝකෙට දැනෙන්න කියලා මම කියන්නේ අපි ජීවත් වෙනවා කියලා අනිත් අයට දැනෙන්න ඕනේ නේ. මම පොහේ ඉපදිලා මම නිකන් මැරලා යන වෙලාව මං ගැන මිනිස්සු සර්ච් කරන්න ඕනේ. මං ගැන මිනිස්සු හොයන්න ඕනේ. කවුද මේ අහවල් කෙනා, කවුද එයා, කොහෙද ඉන්නේ, මොනවද කරන්නේ, කොහොමද මෙතෙන් ආවේ මේ මිනිස්සු කියන අපි ගැන ඩොකියුමන්ටරි එකක් ගියනකොට පේපර් එකක හරි පේපර් ආටිකල් එකක් හරි මොනවා හරි දෙයක අඩු ගානේ Facebook හරි YouTube හරි අපි ගැන කියවන්න, අපි ගැන හොයන්න මිනිස්සු ලෝකෙට දැනෙන කෙනෙක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මං අර සමහර වෙලාවට අපේ දරුවන්ට නම් මම කියනවා අනිත් අයට ඉරිසියා හිතෙන්ද ජීවත් වෙන්න කියලා.
අනිත් අයට ඉරිසියා. ඒ කියන්නේ ඔයාට කවුරු හරි ඉරිසියා කරනවා නම් ඔයා ඉංග්‍රීසි ටික කතා කරනකොට ලස්සනට ඔයාට ඉරිසියා කරනවා නම් ඔයා හරි සාර්ථකයි. හරි සාර්ථකයි. ඔයා ලස්සන කාර් එකක යනකොට ඔයාට කවුරු මොන කතා කිව්වත් යමන්නේ නැහැ. ඔයා ලස්සන කාර් එකක ලස්සනට යනකොට මොන කතා කිව්වත් යමන්නේ නැහැ. ඔයාට කවුරු හරි ඉරිසියා කරනවා නම් ඔයා සාර්ථකයි. හරි. ඔය විශාල ගෙයක් දොරක් කාලා ලොකු ව්‍යාපාරිකයෙක් වෙලා ඉන්නවනම් ඔය හරි සාර්ථකයි. ඉරිසියා කරනවා මිනිස්සු. ඒක අපේ සාමාන්‍යයෙන් අපේ ලංකාවේ පොදු ගුණාකාරයනේ නේද? පොදු ගුණාංගයනේ. ඒක නිසා රයිට් මම අවසාන වශයෙන් පුතා වෙලාව ඉවරයි. මම ඔයාලට විශ් කරනවා සාර්ථක කෝස් එකක් සාර්ථක පාඨමාලාවක් කරලා කවදා හරි ඔයාලගේ ගෝල් එකට යන්න පුළුවන් ධෛර්යය ශක්තිය සියල්ල ලැබේවා කියලා. right. Thank you very much. Good night. Hello. පුතා පොඩ්ඩක් ඉන්න ඊළඟට මගේ සීනියර් ලෙක්චරර් කෙනෙක් ඉන්නවා මේ අපේ සර් කෙනෙක්. එයා ඔයාලට කෝස් එකේ ඉංග්‍රීසි පිළිබඳ කොහොමද කෝස් එකේ යන්නේ කියන එක පිළිබඳ පොඩි විග්‍රහයක් කරයි. පොඩ්ඩක් ලයින් එකේ ඔහොමම ඔයාලා රැඳිලා ඉන්න විනාඩි කිහිපයක් right. Good evening, everybody. I will tell you how the teaching is done at British English Academy. ඔයගලන්ට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපි කොහොමද විශේෂ මේ ඉංග්‍රීසි ඉගෙනීමේ concept එක ඇතුලේ British English Academy එක විශේෂ වෙන්නේ කොහොමද? අපි උගන්වන රටාවෙන් තමයි අපි විශේෂ වෙන්නේ. උදාහරණයක් හැටියට මම චූටි ලෙසන් එකක් කරලා පෙන්නන්නම් කොහොමද මේ British English Academy එකේ online class එකේදී ඔයගලන්ට ඉංග්‍රීසි ටික හම්බ වෙන විදිය චූටි උදාහරණයකින් පෙන්නන්න. දැන් ඔයගොල්ලෝ හැමෝම දන්න වාක්‍ය රටාවක් තමයි there is there are කියලා කියන්නේ. මේක හැම ඉස්කෝලේ යන ළමයාගෙන් ඉඳන් ඕනම කෙනෙක් දන්න වාක්‍ය රටාවක්. There is there are. There is a boy outside. There are some girls at the gate. මේක හැමෝම දන්නවා. පණ තියෙන දෙයක් හරි පණ නැති දෙයක් හරි ඉන්නවා හරි තියෙනවා හරි කියන්න භාවිතා වෙන වාක්‍ය රටාව. ඒතර මේ වාක්‍ය රටාව ගොඩක් ගුරුවරු උගන්වනවා ඔයගොල්ලන්ට. නමුත් ඔයගොල්ලෝ ප්‍රායෝගිකව කොහොමද ඉංග්‍රීසි කතා කරද්දී මේ වාක්‍ය රටාව භාවිතා කරන්නේ? ඉංග්‍රීසි කතා කරන වෙලාවට මේ වාක්‍ය රටාව දාලා ඔයගොල්ලෝ කොහොමද කන්වර්සේෂන් එකක් ගොඩනගාගන්නේ? එතන තමයි ඉංග්‍රීසි කතා කිරීමේ කලාව තියෙන්නේ. right? එතකොට මෙතන ගොඩාක් අය නොදන්න දෙයක් තමයි මම මේ පෙන්නලා දෙන්න යන්නේ. ඔයගොල්ලෝ ඉගෙනගත්ත වාක්‍ය රටාවකින් වාක්‍යයක් කියලා ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ.
ඒක ඔයා ප්‍රායෝගිකව භාවිතා කරන්න ඕනේ. ඒ සිටුවේෂන් එකක් හොයාගෙන ඒ සිටුවේෂන් එකට ප්‍රායෝගිකව භාවිතා කරන්න ඕනේ. ඒතර අපි බලමු මේ ප්‍රැක්ටිකල් විදිහට ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද? දැන් හැමෝම දන්න වාක්‍ය රටාව there is there are. ඔන්න මම පෙන්නන්නම් ප්‍රායෝගිකව යූස් කරන විදිහක් ගැන. right. දැන් හිතන්න ඔගොල්ලන් ෆිල්ම් බලන කට්ටියනේ. හැමෝම කැමති ෆිල්ම් බලන්න. මමත් හරි ආසයි ෆිල්ම් බලන්න. හිතන්න ඔයාට යාළුවෙක් එක්ක ෆිල්ම් එකක් ගැන කතා කරන්න ඕනේ. ඔයා භාවිතා කරනවා මේ there is කියන වාක්‍ය රටාව. there is a film. ඔයාට නම දාන්න ඕනේ. ඔයා යූස් කරනවා call කියලා කෑල්ලක්. called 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 මේක participle ස්වරූපයේ කෑල්ලක්. අපි මේකට කියනවා past participle ස්වරූපයේ කෑල්ලක් කියලා. There is a film called Titanic directed by James Cameron. Have you watched it? What do you think about it? මේ කතාව දිගට අරන් යන විදිය ගොඩක් අය දන්නේ නැහැනේ. There is a film called Titanic directed by James Cameron. ඔය ටික විතරක් කියන්නේ නැතුව අපි මේකට සම්බන්ධ කරනවා have you watched that film? දැන් මේ ප්‍රශ්නය අහන ක්‍රම ගොඩක් තියෙනවා. Do you watch that film? Did you watch that film? Have you watched that film? ඒතර මෙතෙන්ට වඩාත්ම ගැළපෙන question ස්වරූපේ have you කියන එක. මොකද ඔයාගේ ඉපදිච්ච දවසේ ඉඳලා මේ දැන් ඉන්න කාලපරාසය තුල ඔබ මේ ෆිල්ම් එක බලලා තියෙනවා. මෙතනදී අපි විශේෂ දෙයක් කරේ නැහැ. අපි මේ call කියන participle ස්වරූපය සහ directed by කියන participle ස්වරූපය add කරා. මේ there is කියන වාක්‍ය රටාවට. හරිම සරලයි. හැබැයි ප්‍රායෝගික බවක් අපි මේ පෙන්නලා දීලා තියෙනවා මේ කතා කරද්දී ඕගොල්ලෝ ප්‍රැක්ටිකල් වෙන්නේ කොහොමද? අපි ළඟ තියෙනවා මේවට විශේෂයෙන්ම සැකසූ ඇක්ටිවිටීස්. හිතන්න ඔයා ෆිල්ම් එකක ගැන කතා කරනවා කියලා. ඔයා කතා කරනවා there is a film called Titanic directed by James Cameron. Have you watched that film? What do you think about it? එයාගේ ඔපිනියන් එකක් අහලා තමයි නවතින්නේ. වාක්‍යයකින් ඉංග්‍රීසි කතා කරන කාලේ ඉවරයි. ඔගොල්ලෝ ඉංග්‍රීසි කතා කරනකොට ඒක ලස්සනට හසුරවා ගැනීමේ හැකියාවක් ඔබ තුල තියෙන්න ඕනේ. ඔබ කවදාවත් තනි වාක්‍යයකින් ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ. right. අපි යමු තවත් දෙයක් ගැන කතා කරන්න. right. අපි දැන් කතා කරමු ඔගොල්ලෝ සින්දු අහන අයනේ. හැමෝම සින්දු වලට කැමතියි. මේ සෝන් එකක් ගැන කතා කරද්දී මේ there is කියන වාක්‍ය රටාව හරිම සරලව යූස් කරන්න පුළුවන්. There is a song called Why This Colibri D sung by Dhanush. බලන්න මේ වාක්‍යයට අපි අමුතුවෙන් දැම්මේ call Why This Colibri D sung by participle ස්වරූපේ කොටස් දෙකක් තමයි දාලා තියෙන්නේ. call sung by. එතකොට ඒ වාක්‍යය කියලා අපි නවතින්නේ නැහැ. Have you listened to it? ඔය කහලා තියෙනවද? What do you think about it? Taman දෙබසකට මුල පුරන්න හරිම ලස්සනයි මේ දෙබස්. මොකද ඕගොල්ලන් කවදාවත් ටීචර් කියලා දෙන වාක්‍ය රටාව විතරක් පුරුදු වෙවි ඉන්නේ නැහැනේ. ඕගොල්ලෝ ඊට වඩා දෙයක් ඉංග්‍රීසි වල කරන්න ඕනේ. ඒකට මේ ප්‍රායෝගික පැත්ත එළියට ගන්න ක්‍රමයක් තමයි අපි මේ ඔන්ලයින් ක්ලාස් එක පුරාවටම ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ. ප්‍රැක්ටිකල් ඉංග්‍රීසි කොහොමද අපි යූස් කරන්නේ? අපි සිටුේෂන් ක්‍රියේට් කරනවා. දැන් මේකෙදි call කියන එකයි sun by කියන එකයි අපි participle ස්වරූපයෙන් add කරා. There is a song called. දැන් ඔයගොල්ලෝ අහලා තියෙනවා there is a song called Manike Mage Hite sung by Yohani. Have you listened to it? What do you think about it? මේ යොහානි කියන ගායකාව මුළු ලෝකෙම ජනප්‍රිය වුණා. There is a song called Manike Mage Hite sung by Yohani. Have you listened to it? What do you think about it? සමහර අය මේ සින්දුව වැළඳගෙන ඉන්නවා. සමහර අය මේකට අකමැතියි. ඒක මේ කාත් එක්ක හරි දෙබසකට මුල පුරන්න හොඳම ක්‍රමයක්. right. මම තව උදාහරණ පෙන්නන්නම්. right. ඔයගලන්ට තියෙනවා ඔයගලන්ගේ කෝස් එකේ වීඩියෝ ඇක්ටිවිටි එකක් කරන්න. ඔයා කතා කරනවා වීඩියෝ කරලා අපිට එවන්න ඕනේ. ඔයාගේ performance අපි එතනින් measure කරනවා. ඔයාගේ weakness අපි ඔයාට කියනවා කතා කරද්දි මෙන්න මේ ටෙක්නික් එක use කරන්න. ඔයා මෙතනදී ස්ටක් වෙනවා. මෙන්න මේකෙදී ඔයා මෙන්න මෙහෙම කරන්න කියලා අපි ඔයාට plan එකක් දෙනවා. මේ තියෙන්නේ ඔයගලන්ගේ වීඩියෝ plan එක. ඒ කියන්නේ ඔයගලන් හැම lesson එකකම වීඩියෝ එකක් කරලා ටීචර්ට එවන්න ඕනේ. ටීචර් මේ වීඩියෝ එක බලලා
කමෙන්ට් එකක් දෙන්න. ඔන්න බලන්න මේ වීඩියෝ එකේ ඔයාට සිනෝ සින්දුවක් ගැන කතා කරන්න. There is a song called Manikee Mage Hite, sung by your honey. Have you listened to it? What do you think about it? Audience එකෙන් අහනවා. There is a novel called Bonda Meedum, directed by, written by Sujiva Prasanna Arachi. Have you read it? What do you think about it? There is a TV program called Voice, telecasted on Sirius TV. Have you watched it? What do you think about it? There is a famous actor called Ranjan Ramanayake. Have you seen his acting? What do you think about it? බලන්න මේ වීඩියෝ එක කරලා එවනකොට ඔයගලන්ගේ ඇඟට දැනෙනවා ඔයගොල්ලෝ ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියලා. මේ හැම ප්ලෑන් එකක්ම අපි තාමත්ම ප්ලෑන් ගොඩාක් ප්ලෑන්ස් තියෙනවා ඔයගොල්ලන්ව කතා කරවන්න අපි තුල. එතනයි බ්‍රිටිෂ් ඉංග්‍රීසි ඇකඩමි එකේ ස්පෙෂාලිටි එක තියෙන්නේ. මේක ඔන්ලයින් ලෙක්චර් එකකට අහන් ඉන්න කලාව නෙමෙයි. ඒක ගිහිල්ලා ඉවරයි. ටීචර් උගන්වනවා ළමයා අහගෙන ඉන්නවා පැය දෙකක් පුරාවට ඒ බෝරින් ටීචින් කලාවෙන් අපි එළියට ඇවිල්ලා අපි ඕගොල්ලොත් එක්ක කතා කරන්න පුරුදු වෙන්න යන්නේ. ඉතින් මම පැහැදිලිව හැමෝටම ආරාධනා කරනවා අපේ කෝස් එකට ජොයින් වෙලා ඒ විශේෂත්වය ඒ ඉගැන්වීමේ තියෙන කලාව ඒ ප්‍රායෝගික බව ඔයගොල්ලන්ව ඉංග්‍රීසි කතා කරවන්න ගන්න අපි ගන්න ඇටෙම්ප්ට් එක අපි කරන ඇක්ටිවිටි ප්ලෑන්ස් ඒව තුල ජීවත් වෙලා ඔයගොල්ලන් කතා කිරීමේ හැකියාවන් හදාගන්නේ කියලා මම බලාපොරොත්තු වෙනවා. මම චූටි උදාහරණයක් තමයි පෙන්වන්නේ. මීට අමතරව අපි ළඟ ගොඩක් දේවල් තියෙනවා. අපි ළඟ තියෙනවා ඔයගොල්ලන්ව කතා කරන්න ෆ්ලෑෂ් කාඩ් සිස්ටම් එකක්. ප්‍රොම්ප්ට් කාඩ් සිස්ටම් එකක්. ප්‍රොම්ප්ට් එකක් කියන්නේ අපි ඔයගොල්ලන්ට සජෙෂන් එකක් දෙනවා. කතා කරන් යන පිළිවෙල, දිගට කතා කරන් යන පිළිවෙල ඔයගොල්ලන්ට පෙන්නනවා. ඒ පෙන්නුවට පස්සේ ඔයා එකෙන් කතා කරලා ඔයාගේ වීඩියෝ එක අරගෙන අපිට එවන්න. හැමදාම ඔයගොල්ලන්ගේ ස්පීචස් අපි ගන්නවා. ගොඩක් දේවල් තියෙනවා. මම කැමතියි මේ කෝස් එක පිළිබඳ තවදුරටත් විස්තර කතා කරන්න. තවත් අපේ ලෙක්චර් කෙනෙක්ව සම්බන්ධ කරන්න ඔයගොල්ලන්ට. මේ කෝස් එකේ තියෙන ඩීටේල්ස් මේ ලෙක්චරර් ඔයගොල්ලන්ට කියයි. ඔහොමම ඉන්න ජොයින් වෙලාම ඉන්න ඊටු ටික අපි තවත් ලෙක්චර් කෙනෙකුට බාර දෙනවා. Good evening, everyone. Welcome again to this live seminar conducted by British English Academy. So just like our senior lecturer Costas has said, I'm just going to brief you about this course. මේ course එක ගැන මම කෙටි කරලා ඔයගලන්ට කියන්න යන්නේ කොයි වගේ course එකක්ද මේක. කොයි ආකාරයෙන්ද මේක පැවතෙන්නේ. මොන වගේ දේවල්ද අපි මේ course එක තුල කරන්නේ ඔයගලන්ගේ spoken English enhance කරන්න. Right? So basically this is a 2-month course. Right, මේ course එක මාස දෙකක් තුල යනවා.
and you'll have to have 48 hours to complete this course. මේ course එකේ fee එක රුපියල් 5000යි සම්පූර්ණ course එකට. So you'll have to pay 5,000 in order to register and start the course, right? So in this course, we mainly focus on your speaking ability, right? So ඔයගලගේ speaking ability එක ගත්තාම ගොඩක් අයට අමාරුවක් ප්‍රශ්නයක් කියලා තියෙන්නේ English කතා කරන්න බැරි එක, right? So it's not your fault, right? ඒක ඔයගලගේ වැරද්දක් නෙමෙයි. ඕගොල්ලන්ට හරියට කවුරුත් කියලා දීලා නැහැ. කොහොමද ඕගොල්ලෝ මේ ඉගෙන ගන්න grammar ටික අරන් එළියට ගිහිල්ලා පාවිච්චි කරලා කතා කරන්න කියලා. Right? That is not your fault, but we are here to guide you so that by the end of this course, you'll be able to speak English fluently, right? So within this course, we not only cover your speaking ability, like I told you before, the four main aspects of learning English are listening, speaking, reading, and writing, right? So මේ වගේ හතරක් තියෙනවා අපි English ඉගෙන ගද්දි කරන්න ඕන දේවල්. We have to listen, we have to speak, we have to read, we have to write, right? So මේ structure එක follow කරලා අපි කරන්නේ ඕගලන්ගේ knowledge එක කොහොම හරි enhance කරනවා, right? We enhance your knowledge so that all these skills will be fulfilled by the end of this course. So in order to improve your listening skills, we provide you with worksheets, right? ගාව තියෙන worksheets ගොඩක් හදලා අපි මේ worksheets ඕගලන්ට දෙනවා කරන්න. You mainly will do it as a homework. ඊට පස්සේ ඊළඟ දවසේ ඔයගොල්ලෝ class එකට එද්දී ඒ teacher ඔයගලත් එක්ක answers ටික discuss කරනවා. ඕගලන් තියෙන්නේ listening audio එකක් අපි එවනවා, worksheet එකක් එවනවා. listening audio එක අහලා ඔයගලන් තියෙන මේ worksheet එක කරන්න. Right? So ඒක ඒ listening activities වෙන හැටි class එක පටන් ගත්තාම ඔයගලන්ගේ teacher ඔයගලන්ට කියලා දෙයි කොහොමද කරන්න ඕනේ කියලා. Right? So listening අමතරව when we come to speaking, right? So in order to improve your speaking, like Costa sir mentioned, you will have to do a lot of video activities, right? So හැමදාම class එක තියෙන දවසට පස්සේ ඒ class එකේ ඉගෙනගත්තු දේවල්, right? The things you learned in that class, you should be utilizing it for your video activity, right? ඒ කියන්නේ ඔගොල්ලෝ ඊළඟ දවසේ වීඩියෝ එකක් ගන්න ඕනේ දාලා එක්ක ස්පීච් එකක් නැත්නම් ඒ ලෙසන් එකට අදාළ වෙන ඔගොල්ලෝ ඉගෙනගත්තු දේ පාවිච්චි කරලා යම්කිසි ඔයගලගේ ටීචර් කියන ඇක්ටිවිටි එක ඔයගොල්ලෝ කළා රෙකෝඩ් කරලා ඒක group එකට එවන්න ඕනේ, and then your teacher will give you feedback, right? Another thing we have done to improve your speaking abilities, doing a lot of class activities. දැන් මේ class එක ඇතුලේ අපි ඔයගලන්ට presentation එකක් පෙන්නනවා. ඉතින් මේ presentation එක පාවිච්චි කරලා තමයි ඔයගලන්ට උගන්වන්නේ අපි. මේ presentation එක ඇතුලේ මේ lessons එකම we have a lot of activities included, right? So all these activities are designed in such a way that you will improve your speaking ability. It won't even take 2 months, right? Because all these activities are designed in order to make you speak fluently and quickly, right? So my speaking activities godak hadala තියෙනවා අපි. So that is one difference here at British Way. We have included a lot of activities for every lesson in order to get you speaking, right? Then another thing is speeches. Then speeches ගත්තාම ඔයගොල්ලෝ හැමදාම class වුණාට පස්සේ ඊළඟ දවසේ හරි speech එකක් කරලා ඒක record කරලා group එකට එවන්න ඕනේ. ඊට පස්සේ ඔයගලගේ lecturer ඒක බලලා he or she will give you feedback, right? So that is these are some of the things we have improvised in order to improve your speaking. Then let's come to writing, right? Sorry, reading. Let's come to reading. Then reading ගත්තාම අපි presentation එකේ කියලා දෙන දේවල් හැම එක්කෙනාටම chance එකක් දෙනවා කියවන්න, ඔක්කොම එකට කියවනවා ඒවා. එතකොට මේ presentation එකේ තියෙන notes අපි ඒවා ගන්නවට පස්සේ ඕගලන් තියෙන්නේ ඒ notes ටික කියවන්න. ඕගලගේ teacher කියයි මේවා කියවන්න දැන්. ඒ කියවන්න අදාළ දේවල් ඕගොල්ලෝ කියනවා. In that way, you're going to improve your reading skills. And also, we'll be providing you with a lot of worksheets, right? So a worksheet එකේ තියෙනවා comprehensions. ඒ comprehensions ඕගලන් කියවලා මේකේ answers මේ questions වගේ අහලා තියෙනවා ඒ comprehension එක
සම්බන්ධ ඔයගලන් තියන්නේ මේ comprehension එක හොඳට කියවලා ඒ අහලා තියෙන ප්‍රශ්න වලට අදාළ උත්තරේ කියන්න ඒකෙන් බලලා. So in that way you're going to improve your reading. And also for writing. So writing at the we are going to teach you how to write emails and letters. So මේවා අපි ඔක්කොම උගන්වනවා formal letters and informal letters and how to write an email. And also we'll be providing you with homework to write essays and articles regarding various topics from around the world, right? So these are the main four aspects in learning English: listening, speaking, reading, and writing, right? Meet amatarava, right? Class එකේ ඉද්දී අපි හැමදාම ළමයි කීප දෙනෙක්ගෙන් speeches ගන්නවා. So ඔයගොල්ලෝ class එක join වුණාම, once you join the class, we'll have a list of your names and then we are going to pick random, not randomly, it's going to go according to an order. ඒ order එකට අපි ගන්නවා ළමයි 15 දෙනෙක්. ඒ 15 දෙනා ඊළඟ class එකේදී අපි topic එකක් දෙනවා last end කියලා. class එකේදී කතා කරන්න ඕනේ. Right? You have to prepare a speech by yourself, and then once you join the class, you'll have to deliver that speech, and your lecturer will give you feedback, right? So මේ ඒක තමයි daily speeches, right? ඒ කියන්නේ class තියෙන හැම දවසෙම ළමයි 15 දෙනෙක් අපි pick කරගන්නවා speeches කරන්න. So මේ course එක ඉවර වෙද්දී හැම එක්කෙනාම speeches 5ක් කරලා තියෙන්නේ. අපි ඒ හදලා තියෙන order එක හැටියට, right? Then we also teach you a lot of techniques in order to improve your listening, speaking, reading, and writing skills, right? So our managing director might have mentioned some of the techniques that we teach you, but there's a lot more, right? තව ගොඩක් techniques තියෙනවා අපි class එක ඇතුලේ ඔයගලන්ට උගන්වන කොහොමද ඔයගලන්ගේ මේ skills ටික enhance කරන්න කියලා, right? Then the third thing is using dialogues in order to know how to speak when you go outside, right? So one fault in most of the Sri Lankan people I've seen is they know their grammar. Grammar දන්නවා. But ඒ ඉගෙනගත්තු දේවල් පාවිච්චි කරලා කතා කරන්න දන්නේ නැහැ. Right? Like I mentioned before, whatever you learn in the class, you know your grammar, but you still don't know how to go out and speak. ඔයගොල්ලෝ දන්නේ එළියට ගිහිල්ලා කොහොමද ඒවා පාවිච්චි කරලා කතා කරන්න කියලා. Right? අන්න ඒක තමයි අපි මෙතන practical scenario කියන method එක පාවිච්චි කරන්නේ. We, for each and every lesson, we have practical scenarios included, right? So what we try to do from these practical scenarios is we try to improve your speaking ability. We teach you how to use what you learn in class outside. කොහොමද class එකේ අපි ඉගෙන ගන්න දේවල් එළියට ගිහිල්ලා පාවිච්චි කරන්න කියලා. Right? So මේ dialogues ඔයගොල්ලෝ කියවද්දී conversation එකක් වෙන්න පුළුවන්, දෙන්නෙක් අතර තුන් දෙනෙක් අතර වෙන්න පුළුවන්. ඒ lesson එකට සම්බන්ධ ඔයගොල්ලෝ අපි කියලා දෙනවා ඒ lesson එකේ ඉගෙන ගත්ත දේවල් කොහොමද මේ dialogue එකේ පාවිච්චි කරන්න. එතකොට ඔයගොල්ලෝ මේ dialogue එක practice කරාම දන්නවා එළියට ගිහිල්ලා කොහොමද ඒ ඉගෙන ගත්ත දේ පාවිච්චි කරන්න කියලා. Right? That is what we call practical scenarios, and we have practical scenarios for every lesson, right? Then the fourth thing is sentence patterns. So most of y'all don't know how to, speak in a manner that you convey a full meaning without getting stuck, right? So you always get stuck when you speak English. And we have a solution, right? Solution is sentence patterns. We teach you a lot of sentence patterns so you don't have to get stuck when you try to give out a message, right? So ඔගොල්ලෝ message එකක් දෙද්දි කාට හරි නැත්නම් කතා කරද්දි stuck වෙනවනේ හැම වෙලේම English කතා කරද්දි. Then මේක counter attack කරන්න we have a technique that is using sentence patterns. So when you use sentence patterns, you know how to speak and how to utilize that pattern and in which scenario you're going to use it. ඔගොල්ලෝ දැනගන්නවා මේ sentence patterns කියන්නේ මොනවාද? කොයි වගේ අවස්ථාවලද මේව පාවිච්චි කරන්න ඕනේ කියලා. එතකොට English කතා කරද්දී stuck වෙන්නේ නැහැ කවදාවත්. You won't get stuck, right? Okay, another one is translations. Then අපි presentation එකේ උගන්වන ගමන් we have a lot of examples, right? හැම lesson එකටම examples තියෙනවා. Right? For example, අපි ගත්තොත් present continuous tense එක. එතකොට මේ present continuous tense එක ඉගෙන ගද්දී you will look at a lot of examples, right? So මේ examples අපි class එකේදී translate කරනවා, right? See English to Sinhala. එතකොට ඔයගොල්ලෝ මේ translation method එකනොත්
ගොඩක් English ඉගෙන ගන්නවා. Right? For example, when we take the present continuous tense, suppose I say I am playing basketball, right? So මේක අපි translate කරනවා මම basketball ගහමින් ඉන්නේ කියලා. එතකොට ඔයා දන්නවා ඒ tense එක කොහොමද පාවිච්චි වෙන්නේ? මේක translate වෙලා කොහොමද මේක හැදෙන්නේ කියලා එළියට ගිහිල්ලා පාවිච්චි කරන්නේ කොහොමද ඒක කියලා. Right? The next thing I would like to talk about is your vocabulary, right? So most of you all can't speak English because you don't have a large vocab, right? You, in order to speak fluently, you need to have a full set of words in order to keep a conversation going, right? So මේ conversation එක අතරදී සමහරලාට ඔයගොල්ලෝ idea එක තියෙන ඔළුවේ, right? දැන් මේක ඉංග්‍රීසි වලින් කියා ගන්න දන්නේ නැහැ. ඇයි ඒ දන්නේ නැත්තේ? Because your vocabulary is not up to the standard. ඔයගොල්ලන්ගේ vocabulary එක standard එකක නැහැ. එතකොට ඔයා දන්නේ නැහැ මේක කොහොමද කියන්නේ කියලා. And then what we are going to do in this class is we are going to give you a lot of new words every day in order for you to practice, right? So once you practice, you are going to find out the meanings of these words and you are going to infuse them in sentences and see how these words have been used. Or බලා ගන්නවා මේ words කොහොමද පාවිච්චි වෙලා තියෙන්නේ මේකේ meaning එක මොකද්ද සිංහල වලට ඔයගොල්ලෝ ඒක translate කරනවා ඊට පස්සේ මේ sentences වල කොහොමද මේ වචනේ පාවිච්චි වෙන්නේ කියලා ඉගෙන ගන්නවා, right? So that is another technique. Then last, I would like to mention about the pronunciation, right? Most of you all have difficulty. I mean, most of you all face difficulty when it comes to pronunciation, right? So a lot of people in our society judge others because they don't pronounce the words in a proper manner, right? ගොඩක් අය වචන English වචන හරියට pronounce කරන්න දන්නේ නැහැ, right? So in this class, we also teach you how to pronounce certain words, like most commonly used words. හැමදාම ඉගෙන ගද්දී ඔයගලගේ teacher කතා කරද්දී ඔයගොල්ලන්ට උගන්වනවා මේ වචන සමහර වචන කොහොමද pronounce කරන්න කියලා, right? Most mispronounced words, right? Most commonly mispronounced words අපි උගන්වනවා කොහොමද මේවා හරියට pronounce කරන්න කියලා, right? So these are the things that I like to talk about. And remember, this course is very comprehensive. Then api teachers la මෙච්චර දේවල් කරාට ඕගලන්ගේ පැත්තෙන් වෙන්න ඕන ගොඩක් දේවල් තියෙනවා, right? So මේ class එකේ ඉඳලා මේ පැය දෙක ඉගෙනගෙන ඊට පස්සේ ගෙදරවා නිකන් හිටියොත් කවදාවත් English ඉගෙන ගන්න බෑ. මේ class එකේ ඉගෙන ගන්න දේවල් දිගටම practice කරන්න ඕනේ, right? So we have a lot of activities and materials for you all. And may okkamemma we guarantee within 2 months, right? You will definitely speak English. You'll definitely become a good speaker, right? In order to be more fluent, what you have to do is you have to keep practicing, right? And we are going to teach you a lot of methods and techniques in order to grasp what you need in life. I mean, to talk English, right? To speak English, to become a fluent speaker. All these listening, speaking, reading, and writing aspects will be covered entirely, right? And it's a guarantee within 2 months, මාස දෙකකින් හරියටම ඕගොල්ලෝ හොඳ English කතා කරනවා කියලා අපි guarantee කරනවා, right? So මේකත් එක්ක මම කැමති මේ seminar එක ඉවර කරන්න. I'd like to end this seminar by saying that. So join with us and see the difference here at British Way. Good night to everyone.